බ්‍රැන්ඩියර් නැවත නෙන්ගිරිත් වී සිටි ගම්වැසියන් වෙතට පැමිණි අතර ඩොර්ලාස්ව මරා දැමුවේ තමන් අතින් මරා දැමුණු ප්‍රථම සහ අවසාන පුද්ගලයා ඩොර්ලාස් බවට පත් කරමින්. මකරා නිනියල් සහ ටූරින් මියගොස් ඇති බවත් නිනියල් යනු ටූරින්ගේ සහෝදරිය වූ නියනෝර් බවත් ඔහු ගම්වැසියන්ට පැවසුවා. එවිට මකර බන්ධනයෙන් මිදුණු ටූරින් ගමට පැමිණ සිටි අතර මකරා පැවසූ දේ සම්බන්ධ බ්‍රැන්ඩියර්ගේ වදන් ඇසීමෙන් ටූරින් කෝපයට පත් වූයේ මකරාගේ බොරු පිළිගෙන ඒ ගම පුරා ප්‍රසිද්ධ කර නිනියල්ව මරණයට කැඳා ගිය අයයි බ්‍රැන්ඩියර්ට චෝදනා කරමින්. බ්‍රැන්ඩියර්ව මරා දැමූ ටූරින් හවුද්දෙන් එල්ලෙන් වෙත ගොස් ෆින්ඩියුල්ස්ගේ ආත්මයෙන් උදව් ඉල්ලා සිටියා. එවිට මාබ්ලුන් ඇතුළු එල්වියන් පිරිසක් පැමිණි අතර තම මව හා නැගණිය පිළිබඳ පවසන මෙන් ටූරින් ඔවුන්ගෙන් ඉල්ලා සිටියා. මොර්වෙන් අතුරුදහන් වී ඇති බවත් නියනෝර් මකර බන්ධනයට හසුව මතකයේ අමතක වී ලදරියකු මෙන් හැසිරෙනු බවත් මාබ්ලුන් ඔහුට පැවසුවා. තමා අතහැරීමට උත්සාහ කළ දෛවය තමාව අත්පත් කරගෙන ඇති බවත් බ්‍රැන්ඩියර්ව මරා දැමුවේ අසාධාරණ ලෙස බවත් වැටහුණු ටූරින් මාබ්ලුන්ට පැවසුවේ නැවත ඩොරියත් වෙතට යන ලෙසයි. දැන් රාත්‍රී උදා වී ඇති බව පැවසූ ටූරින් ඔවුන්ගෙන් මිදී දිව ගියේ සුළඟක් ලෙසින්. ඔහු හඹා ගියත් ටූරින් අධික වේගයෙන් දිව ගොස් නියනෝර් ගංගාවට පැන්න ප්‍රපාතයේ මත සිටගෙන තම අසිපත ඇද අසිපතෙන් මෙසේ විමසුවා. ගුරුතාන්, මේ අසනු ඔබ දරන හස්තය මිස වෙනත් අධිපතියෙකු හෝ මිතුරෙකු ඔබ දන්නේ නැහැ. ඔබ රුධිරයෙන් හැකිලෙන්නේ නැහැ. එබැවින් ඔබ ටූරින් ටූරම්බාර්ගේ ජීවිතය ගන්නවද? ඔබ මාව ඉක්මනින් මරා දමනවද? එවිට අසිපත දැඩි කටහඬකින් මෙසේ පිළිතුරු දුන්නා. ඔව්, මම ඔබේ රුධිරය සතුටින් බොන්නම්. එවිට මට මගේ ස්වාමියා බෙලේගේ රුධිරයත් අසාධාරණ ලෙස මරා දැමුණු බ්‍රැන්ඩියර්ගේ රුධිරයත් අමතක වේවි. මම ඔබව ඉක්මනින් මරා දමන්නම්. ටූරින් තම අසිපතෙහි මිට පොළොව මත සිටුවා අසිපතේ තුඩ තම ශරීරය මත පතිත කර සියදිවි විනාසා ගන්නේ මාබ්ලුන් ඇතුළු එල්වයන් ඔහු වෙත පැමිණෙනවත් සමගයි. ඒ සමගම බ්‍රතිලි මනුෂ්‍යයන්ද ඒ වෙත පැමිණි අතර ටූරින් උමතුවෙන් මෙන් දිවිනසා ගැනීමට හේතුව ඔවුන්ගෙන් මාබ්ලුන්ට දැනගැනීමට ලැබෙනවා. ඔහුගෙන තොරතුරු හේතුවෙන් ටූරින්ගේ මරණය ළඟාවීම ගැන ඔහු දුක් වෙනවා. ඔවුන් ටූරින් ඇසවූ විට දකින්න ලැබුණේ ගුරුතාන් අසිපත කැඩී බිඳී ගොස් ඇති අයුරුයි. ඔවුන් දැවගෙන විත් මකරාව ආදාහනය කළ අතර ටූරින් වෙනුවෙන් සොහොන් කොතක් නිමවා එහි මෙලෙස සඳහන් කර හූරින්ගේ දරුවන් වෙනුවෙන් දුක්ගීයක් ගායනා කළා. ටූරින් ටූරම්බාර්, ඩක්නියල් ග්ලවුරංගා, නියනෝර් නිනියල්. නමුත් නියනෝර්ගේ ශරීරය එහි නොවූ අතර ටේග්ඩින් ගංගාවේ ශීතල ජලධාර ඇගේ ශරීරය කොහේ හෝ රැගෙන ගියාය කිසිවෙකුටත් කිසි දිනක දැනගැනීමට ලැබුණේ නැහැ. ටූරින්ගේ මරණයෙන් වසරක් ගත වූ පසු මෝගෝත් විසින් හූරින්ව නිදහස් කරනු ලැබුවා. ඒ හූරින් කෙරේ ඇති වූ අනුකම්පාව නිසා ඔහුව නිදහස් කරනවාය කියමින්. නමුත් මෝගෝතට ඇත්තටම අවශ්‍ය වූයේ හූරින්ගේ සිතේ එල්වයන් සහ මනුෂ්‍යයන් කෙරෙහි වෛරයක් ඇති කිරීමටයි. නමුත් මෝගෝත්ගේ සිතේ අනුකම්පාවක් නොමැති බව හූරින් දැන සිටියා. වසර 28කට පසුව ඇන්බෑන් වෙතින් නිදහස ලබා පැමිණි හූරින් ඒ වන විට මහලු පෙනුමක් ගෙන තිබුණා. තිගු සුදු හිසකෙස් සහ රැවුලක් සහිත වූ ඔහු විශාල යෂ්ටියක් සහ අසිපතක් රැගෙන සැරිසරන්නට වුණා. ඔහුට ටෝර්ගෝන් රජුව මතක් වී ගොන්ඩොලින් වෙත ගමන් කරන්න පටන් ගත්තා. නමුත් තරුණ කාලයේදී මෙන් මාන්වේගේ උකුස්සන් පැමිණ තමාව ගොන්ඩොලින් රජදන් රැගෙන ආවියයි සිතා ඔහු පර්වත තාප්පයක් පාමුල සිට අහස දෙස බලා සිටියා. ඒදුරු තොරන්ඩෝර් ටුර්ගෝන්ට එය පැවසුව නමුත් ටුර්ගෝන් මුලින් සිතුවේ හූරින් මෝගෝත්ගේ අනට යටත් වී ඇති බවයි. තොරන්ඩෝර් පිටත් වී ගිය පසු තනිව කල්පනා කරන ටුර්ගෝන්ට හූරින්ගේ වීර ක්‍රියා මතක් වී හූරින්ව රැගෙන එන ලෙසට නැවත උකුස්සන්ව පිටත් කළා. නමුත් ඒ වන විට ප්‍රමාද වැඩි වී තිබුණා. ගොන්ඩොලින් වැසියන්ට නැවත කිසි දිනක හූරින්ව දැක ගැනීමට ලැබුණේ නැහැ. හූරින් එකොරියත් කඳු බෑවුම ඉදිරියේ සිටගෙන සිටි අතර හිරු බැස යන විට ඔහු විශාල පර්වතයක් මත සිටගෙන ගොන්ඩොලින් දෙස බලා සද්දෙන් කෑගසන්නට පටන් ගත්තා. ටුර්ගෝන් සෙරෙක් වගුරු බිම මතක තියාගන්න. අහෝ ටුර්ගෝන්, ඔබේ සැඟුණු ශාලාවට ඇසෙන්නේ නැද්ද? නමුත් ඒ ඇසුනේ මෝගෝත්ගේ ඔත්තුකරුවන්ට පමණයි. අවසානයේ ටුර්ගෝන්ගේ රාජධානී පිටි ප්‍රදේශයේ දැනගත් මෝගෝත් සතුටටපත් උනේ මෙතරම් කලක් උකුසන් හේතුවෙන් ගොන්ඩොලින් පිටි ප්‍රදේශයේ වෙත ඔත්තුකරුවන් යැවීමට නොහැකි සිටි නිසා. හූරින් අවසානයේ ටේග්ලින් තරණය කර ග්ලවුරන් ආදාහනය කළ ස්ථානය වෙත පැමිණියා. එහිදී ඔහුට
මොර්වෙන් හමු වුණා. ඇය ටූරින්ගේ සහ නියනෝර්ගේ සොහොන් කොත් දෙස බලා සිටියා. නමුත් ඇය වියපත් වී මරණාසන්නවයි සිටියේ. ඔබ අවසානයේ පැමිණියා. මම බොහෝ කලක් බලා සිටියා. මම ආවේ අඳුරු මාවතක. මට පුළුවන් විදිහට මම පැමිණියා. ඔබ ප්‍රමාදයි. ඔවුන් මිය ගිහින්. මම එය දන්නවා. නමුත් ඔබ මිය ගිහින්නේ. මම වියපත් වෙලා හිරු බැස යනවත් සමගම මමත් මිය ආවේ. මට ඉතුරු වෙලා තියෙන්නේ බොහොම පොඩි වෙලාවක්. ඔබ දන්නව නම් කියන්න. ඇය ඌව සොයාගත්තේ කොහොමද කියලා. නමුත් හූරිනයට පිළිතුරු දුන්නේ නැහැ. ඔවුන් සොහොන් කොත අසල හිඳ කාලය ගත කළා. හිරු බැස යනවත් සමගම මොර්වෙන් හූරින්ගේ අතල්ලා ගනිමින් අවසන් සුසුම් හෙළුවා. ඔහු ඇය වෙනුවෙන් පොතක් සිටුවා. ඇයගේ නම එහි සටහන් කළා.